Hello guys, welcome back to my channel. මේක ගොඩාක් කල් මම දාන්න හිතාගෙන හිටපු වීඩියෝ එකක්. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට පෙන්නන්නම් අපේ emergency department එකක එහෙම නැත්නම් ඕස්ට්‍රේලියාවල emergency department එකකට ගොඩාක් අසාධ්‍ය ලෙඩෙක් ගෙනාවම අපි කොහොමද ඒගොල්ලන්ව බලාගන්නේ කියලා ඒ වගේම අපි කොහොමද ටීම් එකක් විදියට enjoy කරන්නේ work එක ඒ වගේම අපි කරන workshops මේ වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. hello guys වෙනද වගේ අදත් මම වැඩට ඇවිල්ලා ඉන්නේ මගේ hospital එකේ උඩම තියෙන තට්ටුවේ කාර් පාක් එකේ තමයි පාක් කරන්න උනේ අද. ඉතින් මට 12:30 to 10:30 shift එකක් තමයි තියෙන. ඒ කියන්නේ රෑ 10:00ට වැඩ ඉවර වෙන්නේ. ඉතින් මම මෙතන ඉන්නකොට RAC හෙලිකොප්ටර් එකක් ලෑන්ඩ් කරා හොස්පිටල් එකට. ඉතින් මම වැඩ කරන්නේ මෙහි තියෙන ස්ටේට් ට්‍රෝමා සෙන්ටර් එකේ. ඉතින් දැන් වෙස්ටර්න් ඔස්ට්‍රේලියාවල ඇත පළාත්වල එක අනතුරු වලට අසනීප වලට භාජනය වෙන අයව මේ චොපර්ස් වල තමයි අපේ හොස්පිටල් එකේ ED එකට අරගෙන එන්නේ. ඉතින් එහෙම එන හෙලිකොප්ටර් එකක් තමයි ඒ ඔයාලා දැක්කේ. ඉතින් කවුරු හරි ගොඩක් අමාරු ලෙඩෙක් හරි ගොඩක් ඈත හොස්පිටල් එකකින් කරන ට්‍රාන්ස්ෆර්ඩ් පේෂන්ට් කෙනෙක් හරි තමයි. ඉතින් ඒගොල්ලන් සමහර වෙලාවට ට්‍රෝමා එකක් නම් ED එක through වෙනවා. ඒගොල්ලන් ගොඩාක් unstable නම් ඒගොල්ලන්ගේ blood pressure ගොඩාක් drop වෙලා ඒගොල්ලන්ගේ conscious level එක අඩු වෙලා තියෙනවා නම් bleeding suspected නම් ඒගොල්ලෝ straight theater එකට තමයි ගෙනියන්නේ. එහෙම නැත්නම් ටිකක් විතර unstable නම් ඒගොල්ලන්ව emergency department එකට ගෙනල්ලා stabilize කරලා තමයි අරගෙන යන්නේ. ඉතින් මම හිතුවා මේක rare opportunity එකක් ඕගලන්ට පෙන්නන්න කියලා. ඉතින් මම ෂූටි වීඩියෝ ක්ලිප් එකක් ගත්තා. ඉතින් අද දවසේ shift එක කොයි වගේ වෙයිද දන්නේ නැහැ. හරිම unpredictable ගොඩක් busy වෙන්නත් පුළුවන්. එහෙම නැතුව reasonable විදියට තියෙන්නත් පුළුවන්. ඉතින් අපි බලමු ගිහිල්ලා කොයි වගේද කියලා. මේ ඉන්නේ කාඩියක් ඇරෙස්ට් එකක් වෙච්ච. ඒ කියන්නේ හදවත නැවතිච්ච ට්‍රෝමා පේෂන්ට් කෙනෙක්. ඒ කියන්නේ ඒගොල්ලන් ගොඩක් ලොකු රියානතුරකට ලක් වෙච්ච ලෙඩෙක්. ඒගොල්ලන්ගේ හදවත නැවතිලා තියෙන්නේ මොකද ඒගොල්ලන්ට ගොඩක් දරුණු ඉන්ජරිස් හැදිලා වලට මුහුණ දෙන්න වෙලා තියෙන නිසා. ඉතින් මේ ටීම් එක තමයි අපේ resuscitation ටීම් එක. මේ රූම් එක තමයි අපේ resuscitation රූම් එක. ඒ කියන්නේ අපි ඒ ලෙඩාට ට්‍රීට් කරන ඒරියා එක. ඉතින් මෙතන ගොඩාක් කෙෝටික් වගේ ඔයාලට පේනවා ඇති. මොකද ගොඩාක් සෙනග ඉන්නවා ඇතුලේ. ඒ වගේම එක විදිහේ ඉක්විප්මන්ට් තියෙනවා. අල්ට්‍රාසවුන්ඩ් ඒ වගේම procedures වලට ගන්න උපකරණ ගොඩාක් ඩොක්ටර්ස්ලා මේ වගේ අවස්ථාවක ඒ ලෙඩා වටේ ඉන්නවා. ඩොක්ටර්ස් සහ නර්සස්ලා. ඉතින් ඇත්තම කිව්වොත් මේ ඇත්තම ලෙඩෙක් නෙමෙයි. මේක අපි එක්මෝ සිමියුලේෂන් එකක් කරපු දවසක ගත්ත වීඩියෝ එකක්. ඇත්තම පේෂන්ට්ස්ලා එහෙම වීඩියෝ කරන්න බෑ කියලා ඔයාලා දන්නවනේ. ඉතින් මේ අපි එක දවසක night shift එකක් ඉවර වෙලා අපි සාමාන්‍යයෙන් අපේ nights ඉවර වුණාට පස්සේ උදේට breakfast ගන්න යනවා. ඉතින් අපේ nights තියෙන්නේ එක්කෝ Monday to Thursday එහෙම නැත්නම් Friday to Monday. ඉතින් එහෙම අපේ ටීම් එකක් එක්ක ගිහින් අපි breakfast ගන්න වීඩියෝ එකක් තමයි මේ. ඉතින් අපි ගොඩක් enjoy කරනවා මේ වගේ එළියට ගිහිල්ලා කෑම කනකොට. ඉතින් සාමාන්‍ය දවස්වල කෑම සමහර වෙලාවට මම ගෙදරින් ගෙනියන්නේ සමහර වෙලාවට ගෙනියන්නේ නැහැ. ඉතින් එහෙම දවසක අපේ හොස්පිටල් එක අවට ගොඩාක් කැෆේස් තියෙනවා. ඉතින් මේ කැෆේ එකට කියන්නේ Coffee Anatomy කියලා. මම මේ කඩේට කැමතියි. මේකේ කැම රසයි. ඉතින් මම කැම ගෙනිච්ච නැති දවසක මෙතෙන්ට ආවා. ඉතින් අද enjoy කරන්න හදන්නේ සුප් එකක් සහ
piece of bread. ඉතින් ඒක crouton එකක්. නමුත් ඒක කෑලි වලට කපපු නැති bread එකක්. ඉතින් මම මගේ සුප් එක enjoy කරනවා තනියම. එතකොට වැඩ කරන වෙලාවට අපිට ගොඩක් අය එක්ක එළියට ගිහිල්ලා කන්න බෑ. Tamanට හම්බෙන චූටි වෙලාවෙන් ප්‍රයෝජනය අරගෙන තනියම තමයි ගිහිල්ලා කෑම ගන්න වෙන්නේ. ඉතින් මේ COVID season එකේ මම head cap එකක් use කරා. අපි මාස්ක් එකකුයි goggles උයි දාන්න ඕනේ. ඒ දවස්වල දැන් නම් restrictions ගොඩක් අඩුයි. හැබැයි මේ දවස්වල පොඩි outbreak එකක් තිබිච්ච නිසා අපි ආයෙත් masks දාන්න පටන් අරගෙන තියෙන්නේ. ඉතින් මේ කෑම එක කාලා ආයිමත් වැඩට යන්න ඕන. ආයිමත් emergency department එකට ඇතුළට යන්න ඕන. ඉතින් සාමාන්‍යයෙන් අපි පැය 10ක shift එකක් කරනකොට විනාඩි 20ක විතර break එකක් ගන්න පුළුවන්. දැන් මේ ඔයගලන් දකින්නේ අපේ තවත් අපි enjoy කරන moment එකක්. ඉතින් අපිට හැම Thursdayම teaching තියෙනවා registrarලට RMOsලට. I think registrarලගේ teachings වෙනම තියෙන්නේ. resident medical officers ලගේ interns ලගේ teachings වෙනම තියෙන්නේ. ඉතින් මේ අපි plaster workshop එකක් කරපු දවසක්. ඉතින් අපේ registrarලට plasters එක විදිහේ fractures වලට එහෙම නැත්නම් අපේ අස්ථි වල බිඳීම් සිදු වෙච්ච වෙලාවල් වලදී ඒ කැඩුණු අස්ථි එක තැනක හරි විදියට හරියාකාරව පොසිෂන් කරලා තියාගන්න ප්ලාස්ටර් එකක් දානවා. ඉතින් ඔයාලගෙත් අතපය කැඩිලා තියෙනවා නම් දන්නව ඇතිනේ ප්ලාස්ටර් එකක් දාගන්න ඕන කියලා ડોක්ටර් දානවනේ. ඉතින් ඒ ප්ලාස්ටර්ස් වලට වර්ක්ෂොප්ස් අපි කරනවා. ඉතින් සාමාන්‍යයෙන් ඔස්ට්‍රේලියාවල emergency departments වල ප්ලාස්ටර්ස් කරන්නේ ડોක්ටර්ස්ලා, නර්සස්ලා නෙමෙයි. ඉතින් මේ අපි කට්ටියම අපේ ටීචිං සෙෂන් එකක ප්ලාස්ටර් වර්ක්ෂොප් එකක් තමයි මේ කරන්නේ. ඉතින් ඩොක්ටර්ස්ලා ගොඩක් ඉන්නවා මෙතන. ඒ වගේම අපිට ඉන්නවා ෆිසියෝതെරපිස්ට්ලා. ඉතින් ඒගොල්ලොත් ඇවිල්ලා අපිට මේ වර්ක්ෂොප් එකට උදව් කරනවා. ඉතින් ඒගොල්ලත් අපිට එක එක උපදෙස් දෙනවා, කියලා දෙනවා. ඉතින් අපිත් ඒගොල්ලන් කියන දේවල් අහගෙන ඒගොල්ලන්ටත් අපේ දැනුම බෙදාගෙන අපි ඉතාමත්ම සමගියෙන් මේ වර්ක්ෂොප්ස් ගොඩක් ආස හිතෙන විදියට කරනවා. ඉතින් හැම සතියෙම මේ විදියට වර්ක්ෂොප්ස් තියෙනවා. දැන් අර ඔයාලා ඉස්සර වෙලා දැක්කනේ අපි ඒ බොරු පේෂන්ට් කෙනෙක් තමයි ඒ රිසසිටේෂන් එකක් කරේ. අපි ඒ වගේ ඒවට කියන්නේ සිමියුලේෂන්ස් කියලා. ඒ වගේ සෙෂන්ස් සතියකට දෙකක් විතර පරණ මම කලින් වැඩ කරපු හොස්පිටල් එකේ නම් කරනවා. මොකද ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ ඩොක්ටර්ස්ලා in touch ඉන්න ඕන හැමතිස්සෙම. ඒගොල්ලන්ගේ ස්කිල්ස් හැමතිස්සෙම අප්ඩේට් වෙලා තියෙන්න ඕන. ඉතින් ඒගොල්ලන්ව ට්‍රේන් කරන එක තමයි ඒ සිද්ධ වෙන්නේ නර්සස්ලා සහ ඩොක්ටර්ස්ලා, මේන්ලි ඩොක්ටර්ස්ලා. ඉතින් ඒ එක්ස්පීරියන්සස් ගොඩක් වැදගත් මෙහි වැඩ කරනකොට, ස්පෙෂලි එමර්ජන්සි ඩිපාර්ට්මන්ට් එකේ වැඩ කරන ඩොක්ටර්ස්ලාට. ඉතින් එක එක රටවල් වල එක එක විදියයි. ඉතින් මෙහි තියෙන විදිහ දැන් මම පේෂන්ට් කෙනෙක් විදියට මෙතන වාඩි වෙලා ඉන්නේ. මගේ ඇත්තටම අත කැඩිලා නෙමෙයි. හැබැයි මේකෙදී ගත්ත ෆොටෝස් මම ගෙදරට යවලා අපේ අම්මලා හොඳටම බය වුණා. මම වැටිලා අත කඩාගෙන තමයි මේ කියලා. ඉතින් මේ ප්ලාස්ටර් එක දාන්නේ අපේ මේ මැණික් කටුව ගාව අස්ථි බිඳීමකට ලක් වුණොත්. මේකට කියන්නේ කොලිස් ෆ්‍රැක්චර් කියලා. ඒ කොලිස් ෆ්‍රැක්චර් එකට දාන ප්ලාස්ටර් එක තමයි මේ දැන් අපි පුරුදු වෙන්න හදන්නේ. ඉතින් මීට වඩා ෆැන්සි තර්මෝප්ලාස්ටික් ස්ප්ලින්ට්ස් දාන්නත් පුළුවන්. නමුත් ගොඩක් වෙලාවට මේක තමයි තාමත් අපි එමර්ජන්සි ඩිපාර්ට්මන්ට්ස් වල යූස් කරන්නේ. ඉතින් ඉස්සෙල්ලාම මේ මේස් එකක් වගේ හම ආරක්ෂා වෙන්න ලේ එකක් දාලා ඊට පස්සේ පැඩින් එකක් දානවා. ඒකෙනුත් කරන්නේ අපේ ස්කින් එක ප්‍රොටෙක්ට් කරගන්න එක.
මොකද ප්ලාස්ටර් එක ඩ්‍රයි වෙනකොට ඒක ගොඩක් හાર્ඩ් වෙනවා. ඒ හાર્ඩ් වුණාම අපිට වේදනාවක් එන්න පුළුවන් අපේ ස්කින් එකට සහ ඒක ඩිරෙක්ට්ලි ස්කින් එකට ටච් වෙනකොට අන්කම්ෆර්ටබල් වෙන්න පුළුවන් පේෂන්ට්. ඉතින් ඒක නවත්ත ගන්න තමයි මේ පැඩින් එකක් දාන්නේ ප්ලාස්ටර් එක දාන්න කලින්. ඒක හිම ලස්සනට ඇප්ලයි කරලා ඊට පස්සේ තමයි අපි කලින් හදාගත්තු ලස්සනට එක විදිහකට කපලා හදාගත්තු ප්ලාස්ටර් එක ලා උණු වතුරේ පොඟවලා අපේ අතට ඇප්ලයි කරන්නේ. ඊට පස්සේ ඒකට උඩින් අපිට සිද්ධ වෙනවා ක්‍රේප් බැන්ඩේජ් එකක් දාගන්න. ඔයාලා දිගටම බලාගෙන ඉන්නකෝ. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද අස්තියක් කැඩුණු කෙනෙකුට ඉස්පිරිතාලෙදී ප්ලාස්ටර් එකක් දාන්නේ කියලා. ඉතින් මේ විදියට අස්තියක් බිඳුනහම කෙනෙකුගේ සාමාන්‍යයෙන් සති 6ක් සහ 8ක් අතර කාල සීමාවක් යනවා මේක සනීප වෙන්න. ඉතින් ඒක ගොඩක් දිග කාලයක්. ඉතින් ඔයාලට තමන්ගේ දිනෙදා ජීවිතේ වැඩ කටයුතු ගොඩක් අපහසු වෙනවා මේ වගේ ප්ලාස්ටර් එකක් දැම්මම කරගන්න. ඉතින් මේක ටිකක් බරයි. ඒ වගේම මේක තදයි. ඉතින් මේක දැම්මට පස්සේ එච්චර කාලයක් මේක තියාගන්න වෙනවා. අපි කරන්නේ මේ වගේ ප්ලාස්ටර් එකක් දාලා මේ අස්ථි සම්බන්ධ වෛද්‍යවරුන්ගේ සායනයකට එහෙම නැත්නම් ඕතෝපීඩික්ස් ක්ලිනික් එකට ලෙඩාව රිෆර් කරන එක. ඒගොල්ලන් ලෙඩාව දවස් 7ක් 10ක් අතර කාල සීමාව තුළ ඒගොල්ලන්ගේ ක්ලිනික් එකට ගෙනල්ලා ලෙඩාව පරීක්ෂා කරලා ආයිත්මත් එක්ස්රේස් කරලා මේ දාලා තියෙන ප්ලාස්ටර් එක හොඳද නරකද කියලා ඩිසයිඩ් කරලා මේ ප්ලාස්ටර් එකට ඒගොල්ලන් කැමති නැත්නම් ඒක හරි විදියට දාලා නැත්නම් ඒක ගලවලා අලුත් ප්ලාස්ටර් එකක් ලෙඩාට දාලා ගෙදර යවනවා. එහෙම සති 6ක් 8ක් අතර කාල සීමාවේ සැරින් සැරේ ඒගොල්ලන්ව ෆොලෝ අප් වෙනවා. ෆ්‍රැක්චර් එක හොඳ වෙනකම්ම. මේ හදන්නේ අපේ ක්‍රේප් බැන්ඩේජ් එක ලස්සනට ඔතා ගන්න. ඒක ඔතලා ලස්සනට ඔය වටේ තියෙන කොටස් ඇතුළට නමලා ලස්සනට ප්ලාස්ටර් එක අන්තිම වෙනකොට ලෙඩාට දාන්න පුළුවන්. ඉතින් ලෙඩා ගෙදර යනකොට අපි ඒගොල්ලන්ට ප්ලාස්ටර් කෙයාර් ඇඩ්වයිසස් දෙනවා. මොකද මේ වගේ ප්ලාස්ටර් එකක් ඩ්‍රයි වෙනකොට මේක ගොඩක් තද වෙන්නත් පුළුවන්. එතකොට අපේ අතට ලැබෙන රුධිර සප්ලයි එක, බ්ලඩ් සප්ලයි එක කට් ඕෆ් වෙන්න පුළුවන්. ඉතින් ලෙඩාට අපි කියනවා ඔයාට ගොඩක් තද වේදනාවක් දැනෙන්න පටන් ගත්තොත් මේ ප්ලාස්ටර් එක දැම්මට පස්සේ ඒ වගේම ඔයාගේ ඇඟිලි වල පාට වෙනස් වුණොත් අධික වේදනාවක් දැනෙනවා නම් ඔයාගේ ඇඟිලි දැනෙන්නේ නැතුව යනවා නම් වහාම හොස්පිටල් එකට එන්න. මේ ප්ලාස්ටර් එක තද වැඩි, ඒක ගලවලා අයින් කරන්න ඕන කියලා අපි ඒගොල්ලන්ට උපදෙස් දෙනවා. ඉතින් දැන් ඔයාලා දැක්කනේ අපි කොහොමද අස්ථි බිඳිච්ච ලෙඩෙකුට ප්ලාස්ටර් එකක් දාගන්නේ කියලා. ඉතින් අපි මේ වර්ක්ෂොප්ස් ගොඩක් එන්ජොයි කරනවා. මේ වගේ දවස්වලට එක එක ඩොක්ටර්ස්ලා එක කෑම ජාතිත් හදාගෙන එනවා. ඒ වගේම සමහර වෙලාවට එක එක පුද්ගලයොත් මේ අපේ ටීචින් සෙෂන්ස් වලට කෑම බීම අපිට සපයනවා. ඉතින් හැමෝම එන්ජොයි කරන දවසක් තමයි බ්‍රහස්පතින්දා උදේ දවස. මොකද වැඩ කරන්න ඕන නැහැ උදේ වරුවේ. අපිට පුළුවන් මේ වගේ එක එක එඩියුකේෂනල් සෙෂන්ස් වලට පාටිසිපේට් කරලා කට්ටියත් එක්ක ඉගෙන ගන්න ගමන් විනෝද වෙන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි මගේ ප්ලාස්ටර් එක මේගොල්ලන් දැම්මේ. ඉතින් මේ තවත් එක්කෙනෙකුට තවත් වර්ගයක ප්ලාස්ටර් එකක් දාන්න තමයි දැන් හදන්නේ. ඉතින් මේ විදිහට එක එක අස්ථි බිඳුනම එක එක විදිහේ ප්ලාස්ටර්ස් තමයි දාන්නේ සාමාන්‍යයෙන්. ඉතින් කකුල් වලට අපි එදා ප්‍රැක්ටිස් කරා මට මතක විදියට. If you're doing a hanging class, you probably need the leg size one. You've got to go down. ඉතින්
කට්ටිය මේ සෙෂන් එක ඉවර වෙනකොට ප්ලාස්ටර්ස් වලින් නාලා ප්ලාස්ටර් ඔෆ් පැරිස් වලින් ඇඟේ හැම තැනම ගාගෙන ඉතින් ඒව ඉක්මනටම යනවා ඉක්මනටම වොෂින් මැෂින් එකට දැම්මම හරි වතුරෙන් හරි සෝදලා අයින් කරන්න පුළුවන්. ඉතින් මේක ප්‍රැක්ටිස් වෙන්න තමයිනේ කරන්නේ. දැන් ඔයාලට හිතෙන්න පුළුවන් අයියෝ අපරාධෙනේ මේ ප්ලාස්ටර්ස් නාස්ති වෙනවනේ කියලා. ඉතින් පේෂන්ට්ස්ලට හම්බෙන quality of care තමයි ගොඩාක් වැදගත්. ඉතින් ඩොක්ටර්ස්ලා වුණාම අපේ ස්කිල්ස් වැඩි දියුණු කරගන්න උදව් වෙන විදිහේ ගොඩාක් ඇක්ටිවිටීස් අපි වෙනුවෙන් හොස්පිටල්ස් වලින් කරනවා. ඉතින් මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එක අද ගොඩක් එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් හැමදාම වගේ මගේ වීඩියෝස් බලන හැමෝන්ටම ගොඩක් ස්තුතියි. ඒ වගේම ඔයාලා හිතනවා නම් මගේ වීඩියෝස් ඔයාලා කැමති නම් මගේ channel එකට subscribe කරන්නත් යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි ආයෙමත් දවසක හම්බ වෙමු. එතකන් ඔයාලා සතුටෙන් ඉන්න. Thank you.